හෙලෝ ගයිස්, ඉතින් ඔන්න අපෙන් යන තවත් ලස්සන වාහන දෙකක්. ඉතින් ABO වාහන යන්නේ ඉතින් වලස්මුල්ලට. HM එක මාතරට යන වාහනේ. ඉතින් ඔන්න දෙකේම එකට වීඩියෝ එකක් ගත්තා. ඉතින් ලස්සන වැඩ දෙයක් වුණා. ඉතින් ලස්සන නම් ප්ලේන් ටික ඔක්කොම තියෙන වැඩේ වුණා. ඉතින් HM එක ගොඩක් දිරපු වාහනයක්. ඉතින් ඒක ලස්සනට වැඩක් කරලා පස්සේ අලුතෙන් තියලා ඒ වැඩ ටික කරගත්තා. ඉතින් ඒකෙත් ඔරිජිනල් කලර් එක චුට්ටක් ඩාර්ක් කරලා ඉල්ලුවා. ඒකත් ලස්සනටම ආවා. ඉල්ලපු විදිහට තමයි මේ වාහන දෙක ඩිසයින් කරලා තියෙන්නේ. මොකද කස්ටමර් කිව්වා මේ කෑලි ටික දාලා මෙන්න මේ ටික දැම්මම ඇති කියලා. ඉතින් ඒ ටික දාලා ලස්සනට වැඩක් කරලා දීලා තියෙනවා. ඉතින් ප්ලේන් ටේක් ඔල් එකත් ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එකෙන්. ඒ වගේමයි ABO එකත් මාතර ෆුල් මොඩිෆිකේෂන් එකක් නෙවෙයි කරේ. ඉතින් පොඩි පොඩි කෑලි ටිකක් අඩුයි. ආ ඉල්ලපු කෑලි ටික දාලා ඒක ලස්සන වැඩේ කරලා දුන්නා. එහෙනම් වීඩියෝ එක බලලා වාහන දෙකේ පොඩ්ඩක් කමෙන්ට් එකක් දාලා යන්න ඔයාලා. ඉතින් එහෙනම් හැමෝටම ජය වේවා. අපි මధు වන්ද මොඩිෆිකේෂන් වීරකැටිය..